පාරදිගේ කතාවේ මීළඟ සතියේ වෙන සිදුවීම්. පාරදිගේ කතාවේ මේ වෙද්දි සරණි වෙනුවෙන් වණ්ඩන ගහපු ගේම් සේරම රෙහන්ට මාට් වෙලා තියෙන්නේ. ඉතින් දැන් සරණිගේ ගෙදර ආයත් මේ දේවල් වලට දොස් කියන්නේ බණ්ඩට. බබගේ රත් දාපු නඩු තමයි මේ. මේ නිසා බණ්ඩ දැන් හදන්නේ බණ්ඩම තනියෙන් මේ ප්‍රශ්නේ විසඳන්න. ඒකට බණ්ඩට රෙහන් මහත්තයව හම්බ වෙලා රෙහන් මහත්තයත් එක්ක මේ ගැන කතා කරන්නම වෙනවා. ඒ වුණත් බණ්ඩ රෙහන් මහත්තයව හම්බ වෙන්න යන කලින් රුක්ෂානව හම්බ වෙන්න යනවා මීළඟ සතියේදී අපිට බලන්න පුළුවන්. බණ්ඩ මේ විදිහට රුක්ෂානව හම්බ වෙන්න ගියාම මේ පාරනම් රුක්ෂානටත් වැඩ වරදිනවා. එහෙනම් ඔයා වාගේ වැඩේ කරන්න. මේ වැඩේ කළා ඊළඟ තප්පරේ මං ඔයාගේ ෆයිල් එක එළියට දාන්න. බණ්ඩ මේ විලාවිදි මේ කියන්නේ රුක්ෂානගේ ෆෝන් එක ගැන. ඕ කිව්ව මචං අපි උස්සපු කාලේ ඕකියේ ෆෝන් එක තිබ්බේ මං ගාවන. බණ්ඩ මේ රුක්ෂානාතින් කියන දේට නම් මේ පාර රුක්ෂානත් හොඳටම බය වෙනවා. ඒ වගේම තමයි මේ සතියේදී සිකුරටත් මොකද උනේ කියලා අපිට පාරදිගේ කතාවෙන් බලා ගන්න පුළුවන්. ඉතින් පාරදිගේ කතාව බලන ඔයාලා සිකුරව පැහැරගත්තේ කවුරු කියලාද හිතන්නේ? පහලින් කමෙන්ට් එකක් දාන්න.